මේ ලෝකේ වෙනස් කරමු. අපිට මග ඇරුණු පාඩම් ගොඩක් තියෙනවා. ඔබට විතරක් නෙවෙයි විශේෂයෙන්ම වැඩිහිටි අපිට මග ඇරුණු පාඩම් ගොඩක් තියෙනවා. සංදිවේදනවලට හරියටම හරියන විද්‍යාත්මක විසඳුම. ඔතෝ ෂීල්ඩ් ගඳත් නැහැ, ඇඳුම ගෑවෙන්නේ නැහැ. මග ඇරුණු පාඩමක් ගැන අද අපි කතා කරන්නේ. මම අද විශේෂයෙන්ම දරුවන් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ මම හිතන්නේ පාඩම මග ඇරුණේ ඔයාලට විතරක් නෙවෙයි. මේ රටේ අපි සියලු දෙනාටම මග ඇරුණු පාඩම් ගොඩක් තියෙනවා. අද අපේ රට තුළ ඇති වෙලා තියෙන ප්‍රශ්න රාශියක්, ඒකේ මුල බැලුවොත් අපිට අමතක වෙලා තියෙන දේවල් ගොඩක් තියෙනවා. අපිට මග ඇරුණු දේවල්, අත ඇරුණු දේවල් ගොඩක් තියෙනවා. මනුෂ්‍ය ජීවිතයට, මනුෂ්‍යත්වයට අවශ්‍ය වැදගත්ම දේවල් අපිට මේ තරඟකාරී ලෝකය තුළ පළවෙනියා වෙන්න තියෙන තියෙන ඒ බලපෑම නිසා නේද අද අපේ රටේ අපි එකිනෙකා එක විශාල තරඟයක යන්න සිද්ධ වෙලා තියෙනවා. අපේ අධ්‍යාපන ක්‍රමය තුළ, අපේ ආර්ථිකය තුළ අපිට එකිනෙකාව අතෑරලා තනියෙන් යන්න ගමනක් තියෙනවා කියන එක තමයි, ඒක තමයි අපිට තියෙන ලොකුම බලපෑම, විශේෂයෙන්ම දරුවන් හැටියට. ඉතින් ඒකට ඒ හරහා ඒ තරඟකාරී ජීවිතය, ඒ තරඟකාරී අධ්‍යාපන ක්‍රමය තුළ අපි සියලු දෙනාටම මගඇරිලා තියෙනවා පාඩම් ගොඩක්. ඒ පාඩම් අපේ ජීවිතයට අත්‍යවශ්‍ය, අපේ මනුෂ්‍යත්වයට අත්‍යවශ්‍ය දේවල්. එකිනෙකාව රැකබලා ගැනීම, එකිනෙකාට ආරක්ෂාව දීම, සාමූහිකත්වය කියන එක, එකතු වෙලා දේවල් කරන එක, එකිනෙකාට ආදරය කිරීම, එකිනෙකාට ගරු කිරීම, තව කෙනෙක්ව තේරුම් ගැනීම, තව කෙනෙක්ගේ දුකේදී සැපේදී යාළුකම කියන එක, අපි මිත්‍රත්වය කියන එක කොහොමද ඒක අපි ආරක්ෂා කරන්නේ, අපිව ආරක්ෂා කරගන්නේ කොහොමද, අපේ ජීවිතයේ ඉන්න වැඩිහිටියන් එක්ක අපි ගනුදෙනු කරන්නේ කොහොමද, ඒ වැඩිහිටියන්ව අපි බලා ගන්න ඕනේ කොහොමද, ඊටත් එහා ගියාම අපි ජීවත් වෙන සමාජයේ අපිට අත්‍යවශ්‍ය දෙයක් අපේ පරිසරය නේද. අපි පරිසරය කොහොමද රැක බලාගන්නේ, පරිසරයට අයිති වෙන ඒ සතුන් සිව්පාවන් කොහොමද අපි රැක බලාගන්නේ, මේ සියල්ලම අපිට මගහැරුණු පාඩම්. මේ සියල්ලම අපිට අතෑරලා අපිව තනි කළා, අපිව ඉතාමත්ම තරඟකාරී ජීවිතයක් තුළ හිර කළා තියෙන අපි සියලු දෙනාම. මේකට දූදරුවන් වෙන ඔබ නෙවෙයි වගකීම යුත්තේ, දුකෙන් හරි කියන්න වෙනවා වැඩිහිටියන් වෙන අපි. අපි තමයි ඕගොල්ලන්ට මේ වගේ හරිම අමාරු තරඟකාරී පීඩාකාරී ජීවිතයක් නිර්මාණය කරලා තියෙන්නේ. ඒක අපි වෙනස් කරන්න ඕනේ. ඒක වෙනස් කරන්න තමයි අපි සියලු දෙනා කැප වෙලා ඉන්නේ. ඒ වෙනස අපි අනිවාර්යයෙන්ම කරනවා. ඔබ සියලු දෙනාගේ ජීවිත තුළ තියෙන ඒ අතිශයින්ම හානිදායක ඔබ තුළ තියෙන ඒ මනුෂ්‍ය ගති ඒවා වර්ධනය වෙන්න, ඒ මානුෂීය ගුණාංග වර්ධනය වෙන්න තියෙන බාධාවන් ඉවත් කරලා සතුටින්, ඉතාමත්ම සතුටින් ජීවත් වෙන්න පුළුවන් ලෝකයක් තනන එක තමයි අපේ වගකීම. අද මම අග්‍රාමාත්‍යවරිය හැටියට සහභාගී වන පළවෙනි ළමා දිනය, පළවෙනි අවස්ථාව තමයි මට මෙහෙම ඔබ සියලු දෙනාත් එක්ක කතා කරන්න අවස්ථාවක් ලැබිලා තියෙන්නේ. ඉතින් ඒ අවස්ථාවෙන් මම ප්‍රයෝජනය ගන්නේ මෙන්න මේ පණිවිඩය දෙන්න. අපි මේ ලෝකේ වෙනස් කරමු. අපිට මග ඇරුණු පාඩම් ගොඩක් තියෙනවා. ඔබට විතරක් නෙවෙයි විශේෂයෙන්ම වැඩිහිටි අපිට මග ඇරුණු පාඩම් ගොඩක් තියෙනවා. අන්න ඒ පාඩම් අපි ඉගෙන ගමු. ඉගෙනගෙන මේ ලෝකය මීට වඩා ලස්සන තැනක්, අපි සියලු දෙනාටම ආදරණීය තැනක්, අපි සියලු දෙනාටම ආරක්ෂාව රැකවරණය ලැබෙන පොහොසත් රටක් ගොඩනගන්න, සෑම අතින්ම පොහොසත් රටක් ගොඩනගන්න, සෑම අතින්ම පොහොසත් ජීවිතයක් ගොඩනගා ගන්න පුළුවන් ලස්සන රටක්, හොඳ සමාජයක්, මනුෂ්‍යත්වයෙන් පිරුණු සමාජයක් ගොඩනගන්න අපි ප්‍රතිඥා දෙනවා. ඉදිරියට ඔබට මේ තවදුරටත් පාඩම් මග නොඇරෙන්නත් වැඩිහිටියන් වන අපි ඒ වගකීම බාරගත යුතුයි කියන ඒ ප්‍රතිඥාව දෙමින් මම අවසන් කරනවා. මම දන්නවා ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ මෙතනට ආවේ අපි වැඩිහිටියන්ගේ කතා අහන්න නෙවෙයි. ඉතින් ඒ නිසා මම කතාව වැඩි කතාවක් කරන්න ඕනේ. ඔබ සියලු දෙනාට සුබ පතනවා. මේ රටේ දරුවන් වෙනුවෙන් අපි මැදිහත් වෙනවා.
මේ දටේ දරුවන් අපිට අපේ අනාගතේ එක වචනයක් නෙවෙයි එක සංකල්පයක් නෙවෙයි එක යථාර්ථය. ඉතින් ඒ නිසා මේ රට අපි වෙනස් කරමු මේ ලෝකය අපි වෙනස් කරමු ඒක වෙනස් කරන්න පුළුවන් වෙන්නේ ඔබට. ඉතින් ඒ අලුත් ලෝකය හදන ඒ බලාපොරොත්තු ඔබ තුල තියාගන්න ඒක ඔබට කරන්න පුළුවන් කියන විශ්වාසය අපි සියලු දෙනාටම තියෙනවා. වැඩිහිටියන් හැටියට අපිට මගහැරුණු පාඩම් අපි ඉගෙන ගමු. බොහොමත්ම ස්තුතියි.